ක්‍රිස්පි චිකන් දාපු කිලෝ එක චීස් කොත්තුවක් රුපියල් 890ට. ඒ විතරක් නෙමෙයි පුතේ, අඟල් 14ක් දිග ඉස්සෝ චිකන් දාපු සබ් එකක් රුපියල් 690ට. මෙහෙම ඔෆර් තියෙනවා කියලා පුතේ අපි දැක්කේ සිංගි හබ් එකේ කොළොන්නාව. ඉතින් පුතේ අපි ගියපු ගමන් බැලිස්ටික් මිසයිලයක් වගේ තිබ්බ මේ සබ්මැරින් එක ඕඩර් කරා. කතාව ඇත්ත, 690යි උනේ. බොරු කියන්න ඕනේ නෑ පුතේ, චිකන් සෝස් ඉස්සෝ හොඳට දාලා තිබ්බා. දෙන්නෙට උනත් රසට බඩ පැලෙන්න කන්න පුළුවන්. ඉතින් අපි සබ්මැරිනේ නතර වුණේ නෑ පුතේ, අපි ගත්තා බර්ගර් එකක්. මේ බර්ගර් එක උනේ පුතේ 490යි. වෙන තැන්වල 1000 ගණන් 2000 ගණන් වලට ගියාට මෙතන ඒ කොලිටි එකට මේ රසටම තිබ්බා. තව මගේ පුතාලා ෂවර්මා වගේ කන්න ආස නම් චිකන් පුරවපු ෂවර්මා තියෙනවා රුපියල් 490ට. තව කොම්බෝ ඔෆර්සුත් තියෙනවා පුතේ. මේ බර්ගර් දෙකයි සබ්මැරින් දෙකයි උනේ රුපියල් 1290. මොන ඔෆර් තිබ්බත් පුතේ අපි එකටම බලාගෙන ගියේ මේ 890 චීස් චිකන් කොත්තුව කන්න. මේකට ක්‍රිස්පි චිකන් දෙකක්ම ඇවිල්ලා තිබ්බා. ඊට පස්සේ මේක චීස් ගතියට වෙට් එකට තිබ්බා. ගියොත් අනිවාර්යෙන් මේක නම් කාලා බලන්න. තව නම් ඉතින් එකී මෙකී නොකී ඔෆර් ගොඩක් තිබ්බා පුතේ. මෙයාලා ඉන්නේ කොළොන්නාවේ අඟහරුවාදා දවස ඇර සතිය හැමදාම ඉන්නවා. පුතාලට පික්මී ඕඩර් කරන්නත් පුළුවන්, නැත්නම් Google location එක බලාගෙන යන්න.